අපි අද බොහොම රසවත් ඒ වගේම බොහොම ගුණදායී එළවලුවක් ගැන කතා කරනවා. ඔබ දැනටමත් දන්නවා අපි මොනවා ගැනද කතා කරන්නේ කියලා. එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව විස්මృత ගුණ රසක් ඇති බ්‍රොකොලි ගැන දැනගන්න වීඩියෝ එකට යමු. මේ වගේ තවත් වටිනා තොරතුරු දැනගන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ගෝවා පවුලට අයත් බොහොම රසවත් ආහාරයක් තමයි බ්‍රොකොලි කියන්නේ. ඒ වගේම වැදගත්ම කරුණ තමයි පිළිකා අවදානම අඩු කරන ආහාර ලයිස්තුවේ ප්‍රධාන ස්ථානයක් බ්‍රොකොලි වලට හිමි වෙනවා. බ්‍රොකොලි තුළ අඩංගු වන සල්ෆරැෆින් කියන සංඝටකය මගින් පිළිකා සෛල විනාශ කිරීම හා පිළිකා සෛල ව්‍යාප්ත වීමේ වේගය අඩාල කිරීම සිදු කරනවා. බ්‍රොකොලි සතු මේ විශ්මිත පිළිකානාශක ගුණය ගැන විද්‍යාත්මකව පවා තහවුරු වෙලා තියෙනවා. තන්තු බහුල ආහාරයක් තමයි බ්‍රොකොලි කියන්නේ. විටමින් A, බීටා කැරොටින්, විටමින් B6, විටමින් B9, විටමින් C, විටමින් E, විටමින් K වැනි විටමින් වර්ගත් කැල්සියම්, යකඩ, මැග්නීසියම්, සින්ක්, සෝඩියම්, පොටෑසියම් වැනි khනිජ ලවණ වර්ගත් බ්‍රොකොලි තුල අන්තර්ගත වෙනවා. බ්‍රොකොලි කියන්නේ කැලරි ඉතාම අඩු ආහාරයක්. බ්‍රොකොලි ග්‍රෑම් 100ක කැලරි 34ක් පමණ අන්තර්ගත වෙනවා. බර අඩු කරගන්න උත්සාහ කරන අයට මේ ඉතාම සුදුසු ආහාරයක්. තන්තු බහුල ආහාරයක් නිසාම ආහාර ජීර්ණ ක්‍රියාවලිය ඉහළ නංවමින් මලබද්ධය වළක්වන්න. පිළිකාවලට අමතරව දියවැඩියාව, ඇදුම, හදවත් රෝග ඇතිවීම වළක්වනවා. බ්‍රොකොලි තුළ කැල්සියම් හා යකඩ අන්තර්ගත වන නිසා එය ඔබේ අස්ථි හා දත් ශක්තිමත් කිරීමටත් ප්‍රබල ලෙස උපකාරී වෙනවා. විටමින් C සහ විටමින් A මගින් සම හිසකෙස් නිරෝගී කරන අතරේ ඇස්පෙනීම වර්ධනය කරනවා. ඒ වගේම විවිධ ආහාරවලට ඇති අසාත්මිකතා ඇතිවීම බ්‍රොකොලි ආහාරයට ගැනීම මගින් අවම කරගන්න පුළුවන්. ශරීරයේ ප්‍රතිශක්තිකරණයේ ඉහළ නැංවීමට උපකාරී වන එළවලුවක් ලෙස බ්‍රොකොලි හඳුන්වන්නට පුළුවන්. ඒ වගේම ලිංගික ශක්තිය වර්ධනය කරන්නත් බ්‍රොකොලි වලට පුළුවන්. බ්‍රොකොලි විශේෂයෙන්ම ගර්භණී මවරුන්ට හා කුඩා දරුවන්ට ඉතා සුදුසු ආහාරයක් වෙනවා. පෝෂණ ගුණ රැසක් ඇති බ්‍රොකොලි වලටත් සතියකට දිනක් හෝ දෙකක් ඔබේ කෑම මේසේ ඉඩක් වෙන් කරන්නත් අමතක කරන්න එපා. ඔබ දැනුමට තවත් වටිනා තොරතුරු රැසක් රැගෙන හමු වෙනකන් එතෙක් ඔබට ජය.